Hello, what's up guys? So welcome back. Right. ඉතින් අපිට වැද තියෙන කතා කරන්න JavaScript වල final game එකේ තුන්වෙනි වීඩියෝ එක. අපි කලින් වීඩියෝ එකේ ගොඩක් දේවල් කතා කරා. right. ඉතින් අද final කොටස කතා කරමු අපේ මේ game එකේ තියෙන. right. ඉතින් මෙතනදී අපේ පොඩි error එකක් තිබුණා මට කලින් game එකේ ගැන explain කරන්න බැරි වුණා. මම first මේක run කරලා පෙන්නන්න. right. එහෙනම් run කරාට පස්සේ මේක අපි click කරාම මෙන්න මෙතනගේ මේ time එක බලන්න time එක දිගටම එකතු වෙවි යන්නේ. මෙන්න මෙතන මෙහෙම වෙන්නේ අපේ මේ කෝඩ් එකේ තියෙන error එකක් හින්දා ඔයා බලන්න මෙතන කෝඩ් එකේ අපි මෙතන ෆන්ක්ෂන් එක ඇතුලේ ආපහු සරක් මෙතන variable එකක් විදිහට තමයි මේක දාලා තියෙන්නේ. ඒ කියන්නේ අපි කලින් හදපු variable එක adjust කරලා නෙමෙයි තියෙන්නේ. අපෝ අලුතින් variable එකක් හදුවිත් තමයි මෙතන type කරලා තියෙන්නේ. right. ඉතින් ඒ හින්දා මෙන්න මෙතන var කියන එක මම මෙතනින් අයින් කරගන්නවා. මේක අයින් කරගෙන මම save කරගෙන ආපහු සරක් run කරනවා. මෙහෙම run කරාම බලමු මේ error එක ගිහින් හරිය ගිහින්ද තියෙන්නේ නැද්ද කියලා. right. ඉතින් මේක මේ වෙදි හරි ගිහින් තියෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒකට හේතුව තමයි මෙතන අපි කලින් variable එකක් හදනවා. ඒ variable එක අපසර මෙතන adjust කරන්න නැතුව, ඒ කියන්නේ ඒක වෙනස් කරන්න නැතුව ඒකේ value එක අපි අපසර කලින් variable එකක් හැදුව විදිහට තමයි මෙතන ඇතුලේ type කරලා තියෙන්නේ. right. එහෙම type කරාම තියෙන ප්‍රශ්නේ තමයි අලුතින් variable එකක් ඔයාලා ඇතුලේ, ඒ කියන්නේ මේ function එකක් ඇතුලේ හදන variable එකක් මේ function එකෙන් පිට ඔයාලට use කරන්න බෑ. function එකෙන් පිට හදන variable එක function එක ඇතුලේ use කරන්න පුළුවන්. right. ආපස්සට මතක තියාගන්න මේ function එක ඇතුලේ ඔයා අලුතින් variable එකක් හැදුවොත් ඒක මේ function එකෙන් පිට use කරන්න බෑ. ඒ වගේම ඔයා මේ function එකෙන් පිට variable එකක් හදලා තිබ්බොත් ඒක ඔයාට ඕනම තැනක මේ function එක ඇතුලේ හරි එහෙම නැත්නම් මේ function එකෙන් පිට වුණත් ඕන තැනක use කරන්න පුළුවන් සාමාන්‍ය විදිහටම. right. ඉතින් ඔයාට ඕන මේක වෙනස්කම් කරලා බලන්න පුළුවන් ඒක වැඩ කරනවද නැද්ද කියලා. right. ඔයාට මොකක් හරි එකක් ආවොත් chatting comment එකක් දාන්න පුළුවන්. right. ඉතින් මම පුළුවන් හැම වෙලාවකම මේ comment වලට reply කරනවා. right. okay. ඉතින් අපි ඊළඟ ස්ටෙප් එකට යමු. දැන් අපිට කරන්න තියෙන්නේ මේ shape එක appear වෙන්න එකම තැනක. ඉතින් user ඕන නම් පුළුවන්, ඒ කියන්නේ මේ game එක play කරන කෙනාට ඕන නම් පුළුවන් මෙතන mouse එක තියාගෙන එක දිගට click කර කර ඉන්න. right. එහෙම නැතුව මේක මේ game එකක් විදිහට ටිකක් effectively දැනෙන්න නම් මේ shape එක තනින් තන මාරු වෙවි appear වෙන්න ඕනේ. ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා බලමු. right. right. ඉතින් ඒක නම් මුලින්ම අපේ style section එකට style section එක ගිහලා position එක දෙනවා. right. position එකට මතකද මුල්ම වීඩියෝස් වල කතා කරා position එක relative කියලා අපිට දෙන්න පුළුවන්, absolute කියලා දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනට දෙන position එක relative කියලා දෙනවා. right. ඊට පස්සේ මම මෙතනට දෙනවා top එකෙන් මම මෙතනට දෙනවා 150 pixel කියලා දෙනවා. ඒ වගේම left එකෙන් මම දෙනවා 100 pixel කියලා. right. මෙහෙම දීලා බලමු මේක save කරගෙන ආපස්සට මේක run කරලා බලමු. right. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් 150 pixel මෙතනින් අරගෙන තියෙනවා. ඒ වගේම මේ පැත්තෙන් 100 pixel අරගෙන තියෙනවා. right. ඉතින් අපිට මේක මෙතන විතරක් නෙවෙයි මේ top එකේ යගත් left එකේ යගත් randomly වෙනස් වෙවි තනින් තන appear වෙන්න ඕනේ. right. ඒකට මම මෙන්න මේ දෙක මෙතනින් අයින් කරලා එනවා අපේ මෙතන අලුතින් හදාගත්ත shape appear function එකට. right. ඉතින් මේ shape appear function එක මම මෙතන type කරගන්නවා. right. okay. document.get element by id කියලා දාගන්නවා. ඒ වගේම මම මෙතන id එක දිහා දෙනවා shape කියලා. right. ඉතින් අපි මෙතන පාවිච්චි කරේ style display කියලා. ඒ වගේම මම මෙතනට දෙනවා style කියලා type කරලා dot එක දාලා top කියලා දෙනවා. right. මෙහෙම කියලා අපිට ඕන මෙතන දෙන්න පුළුවන් 150 pixel කියලා දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. හැබැයි මේක randomly වෙනස් වෙන්නේ නැහැ කොයි වෙලාවකවත්. මේක 150 pixel විදිහට තමයි දිගටම තියෙන්නේ. ඉතින් මේක randomly වෙනස් වෙන නම් මෙතන අගය අපිට අනිවාර්යයෙන්ම මෙතන variable එකක් හදන්න වෙනවා. මම ඔයාලට කලින් කිව්වා මෙතන variable එකක් අපි හදද්දි variable එක මෙතන function එකකින් අපි එළිය variable එකක් හැදුවොත් අපිට ඒක ඕනම තැනක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ function එක ඇතුලේ variable එකක් හැදුවොත් ඒක අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ මේ function එක ඇතුලේම විතරයි. right. ඉතින් අපි මෙතන top කියන මෙන්න මේ style top කියලා ගන්න අගය මෙතන function එකෙන් පිට use කරන්න නැහැ. එහෙනම් අපිට ඕන මේක function එක ඇතුළෙමත් හදන්න පුළුවන්. එහෙම නැත්නම් function එකෙන් පිට හදන්නත් පුළුවන්. right. ඉතින් මම මෙතන එක function එක ඇතුළෙම හදනවා. right. මම මෙතන var කියලා type කරගන්නවා. type කරලා මම මෙතන top කියලා දෙනවා. variable එකක් හදා ගන්නවා. right. ඊට පස්සේ මම මෙතනට දෙනවා math කියලා type කරලා .random කියලා දෙනවා. අර මතක ඇති අපි කලිනුත් මේක use කරා. math.random කියන එක math.random කියලා type කරලා ඒකට මම අගයක් දෙනවා මෙතනදී 400න් හරි 500න් හරි ගුණ වෙන්න කියලා. මොකද ගොඩක් ලොකු වේගයක් આવත් මේක තනින් තනට විසිරලා යන්න පුළුවන්. right. ඉතින් ඒ වගේ මම ඔයාලට පෙන්නන්නම්. මෙතන ඔයාලට පෙන්නෙන්න මම මේකේ size එක ගොඩක් වැඩි කරලා තියෙනවා. මම ඒකේ size එක ආපස්සට default විදිහටම දා ගන්නවා zoom out කරලා. right. okay. නැත්තම් මේක shape එක ඇපි වෙද්දි ගොඩක් පේන්නේ නැති තැන් වලට යන්න පුළුවන්. right. okay.
ඉතින් මම මෙතනට ඇවිල්ලා මෙතන දෙනවා 350 පික්සල් කියලා දෙමු අපි අගේ ගන්න. ඉතින් අපි මෙතනට ඇවිල්ලා මම 350 කියලා දෙනවා. right okay. ඊට පස්සේ මෙතනට ඇවිල්ලා මෙතන තියෙන පික්සල් අගේ මේ විදිහටම තියා ගන්නවා. මෙන්න මෙතන මුලට අපි top කියලා දෙනවා. මෙන්න මේ variable එකේ අපි එකතු කරගන්නවා. right okay. අපි මේක save කරගෙන run කරලා බලමු. right මෙතනින් display වුණා. ඊට පස්සේ අපි බලමු right okay. දිගට මෙතන display වෙන්නේ right okay. මේ බලන්න මෙතන place එක මාරු වෙවි display වෙනවා. right අපිට මේක 350 නැතුව තවත් වුණ අපිට වැඩි කරගන්න පුළුවන් 550 කියලා. right මේක save කරගෙන අපිට run කරනවා. right බලන්න මේ y line එකේ මේක තනින් තන appear වෙනවා. right දැන් මේක හදාගමු left එකටත් මෙන්න මේ variable එක මෙහෙමම දාගමු. right මම මෙතනට ඇවිල්ලා මේක දාගන්නවා left කියලා. left කියලා දාගන්නවා. ඊට පස්සේ මේකත් 550 විදිහම තිබ්බදෙන් මෙන්න මේ line එකත් මේ විදිහම copy එකක් අරගෙන ඒක පල්ලහැට දාලා මෙතන style.left කියලා දාගන්නවා. right okay. දැන් මේක save කරගෙන බලමු මේක කොහොමද appear වෙන්නේ කියලා. right වලට දැන් බලන්න පුළුවන් මේක තනින් තන appear වෙනවා. අපිට හිතා ගන්න බෑ කොතනින්ද යන්නේ කොතනින්ද අපමතු වෙන්නේ කියලා. right මේ දිගටම මේක තනින් තන appear වෙනවා. right okay. ඉතින් දැන් අපිට තියෙන ඊළඟට shape එක වෙනස් වෙන එක ගැන කතා කරන්න. ඒ කියන්නේ මෙතන අපි කොටුව විතරයි දැන් දිගට අපිට පෙන්නන මේ කොටුව විතරක් නෙමෙයි මේක ඔන්න රවුමක් පෙන්නන්නත් අපිට හදන්න පුළුවන්. ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා දැන් අපි කතා කරමු. right ඒකට අපිට ලේසියෙන්ම කරන්න පුළුවන් දෙයක් තමයි මෙතන අපේ function එකේ තියෙන shape අපි කියන function එක ඇතුළේම code එකක් enter කරන එක. මම හිතන type කරගන්නවා document .get element by id කියලා type කරගන්නවා. right okay. ඊට පස්සේ මෙතන id එක කලින් විතරම shape කියලා දෙනවා. right ඊට පස්සේ මෙන්න මෙතනට style එක විදිහට මතක ඇති සාමාන්‍ය මෙතන border radius එක මේ ඕනම කොටුවක border radius එක අපි 50% ගත්තාම මේක රවුමක් විදිහට එන්නේ. right මම මෙතන type කරනවා style .border radius එක මම type කරනවා. බලමු border මෙතන බලලට ගිහලා. right okay. මෙතනින් නෑ okay අපි type කරලා ගමු. border radius කියලා මම type කරනවා. type කළා මම මෙතන දාගන්නවා 50% කියලා. right okay. මේකත් අපි දාගමු inverted comma ඇතුලේ. right දැන් මේක save කරලා run කරලා බලමු. right අපි දැන් මේක බලා ගන්න පුළුවන් හැමතිස්සෙම මේක රවුමක් විදිහට තමයි පෙන්වන්නේ. හැබැයි මේක කොටුවක් විදිහට මේක appear වෙන්නේ නැහැ. ඉතින් මේකටත් අපිට solution එක දැන් හොයාගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයාලට මතක ඇති if statement එක use කරා. ඉතින් මේ if statement එක use කරලා මෙතන මේ හැමතිස්සෙම රවුමක් විදිහට මේක display වෙන එක අපි නතර කරලා මේක randomly එක කොටුවක් එහෙම නැත්නම් මේක රවුමක් විදිහට display වෙන්න වෙනම හදමු. right okay. ඉතින් මම මෙතනට ඇවිල්ලා ඒක type කරනවා if කියලා මම type කරනවා. type කරලා මම මෙතන දාගන්නවා math random එක මම අපා use කරගන්නවා. math.random කියලා මම type කරනවා. right ඊට පස්සේ math.random එන අගය අපි ගමු මේකට condition එකක් දෙමු. මේකට අගය 0.5ට වඩා මෙයා කුඩායි නම් මෙයාට රවුමක් විදිහට තියෙන්නත්. right මේක if statement එක මෙතනින් එන්නේ. right මේක මේ විදිහට රවුමක් විදිහට තියෙන්නත් ඊට වඩා වැඩි අගයක් ගන්නව නම් මෙයාට මේක else එකක් දාන්න මෙතනින්. else එකක් දාලා අපි මෙතනට දෙමු right curly bracket දාගෙන මෙන්න මේක මෙතනට එහෙම copy එකක් අරගමු. right මෙහෙම දාලා මෙතන දෙමු border radius එක 0 කියලා දෙමු. right දැන් අපි මේක save කරලා බලමු. error එකක් තිබුණොත් ආපහු සැරයක් හදමු. okay. right මොකක් හරි error එකක් තියෙනවා. අපි ඒක පස්සේ check කරලා බලමු. right මෙතන math.random එක තියෙනවා. okay right okay. මෙතන අපි මේක වරහන වහගෙන නැහැ. අපි වරහන වහගමු. right දැන් ආපහු සැරයක් save කරලා run කරලා බලමු. okay. තාමත් අපිට error එකක් තියෙනවා. error එක තියෙන්නේ කොතනද? මෙතන m අකුර මෙතන අපිට capital වෙන්න ඕනේ. right ඒක අපි හදාගමු. හදාගෙන අවසරයක් refresh කරලා බලමු. okay. ඉතින් දැන් අපිට බලන්න පුළුවන් මේ විදිහට රවුමක් display වෙනවා. මේකේ අගේ වෙනස් වෙච්ච ගමන් කියන්නේ 0.5ට වඩා මේ අගේ කුඩා වෙච්ච ගමන් මේ කොටුවක් විදිහට පෙන්වනවා. ඊට වඩා විශාල වුණොත් මේක රවුමක් විදිහට තමයි පෙන්වන්නේ. right හැබැයි අපි මේ ගේම් එක තාමත් ප්ලේ කරද්දී අපිට මේ කොටුවයි රවුමයි ඩිස්ප්ලේ වෙන දෙක හැමතිස්සෙම එකම සයිස් එකකට පෙන්වන්නේ. ඉතින් මේක සයිස් එක වෙනස් කර කර පෙන්වන්න පුළුවන් නම් ගොඩක් අපිට ඉෆෙක්ටිව් වෙන ඒ වගේම ප්ලේ කරද්දී පොඩි ලස්සන ගතියක් තියෙනවා. රයිට්. ඉතින් අපි බලමු කොහොමද මේ කොටුවේ රවුමේ සයිස් එක එකම නොවි එක වෙනස් කරගන්නේ කියලා.
ඉතින් මේක කරන්න තියෙන මෙතන උඩ තියෙන අපේ width එකයි height එකයි. ඉතින් මේ දෙක මම මෙතනින් අයින් කරගන්නවා. අයින් කරගෙන අපේ function එක ඇතුළට ඇවිල්ලා වෙන variable එකක් හදනවා මේ width එකටයි height එකටයි. var කියලා type කරනවා width කියලා type කරනවා right. ඊට පස්සේ මම මෙහෙම දානවා math.random කියලා දාගෙන අපි මේකට අගයක් දාගමු. අපි කලින් දාලා තිබ්බේ 100 pixel හින්දා මම මෙතන 150 pixel කියලාම දානවා. right. ඊට ආසන්න අගයක් උතර අපිට ගන්න පුළුවන් ලේසියෙන්ම. right. okay. ඉතින් මෙතන width එක ගත්තා වගේම අපි ළඟට height එකත් ගමු. right. එකක් දාගන්නවා මෙතන height එක දාගෙන මෙතනට අපි height කියලා දාගමු variable එකේ නම. right. ඉතින් මෙතන හදාගත්ත variable එක අපිට use කරන්න නම් අනිවාර්යයෙන්ම document.getElementById කියන මෙන්න මේ code එක අපිට use කරන්න වෙනවා කියලා මේ වෙද්දිත් දන්නවා. right. ඉතින් මම මෙතන පොඩි space එකක් අරගෙන මෙතනින් දා ගන්නවා මෙන්න මෙතනට දානවා style එකට මම මෙතන දා ගන්නවා height කියලා. right. ඒ වගේම මෙන්න මෙතනට අපි variable name එක අපි enter කර ගන්නවා. right. ඉතින් ඒ විදිහට මම මෙතන width එකටත් දා ගන්නවා. right. okay. ඊට පස්සේ මම මෙතන width එක වෙනස් කර ගන්නවා. right. දැන් මේක save කරලා ආපහු සරක් run කරලා බලමු. right. දැන් ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට එක size එකකට මේවා පෙන්නනවා. right. හැබැයි මෙතන ප්‍රශ්නයක් තියෙනවා හැමතිස්සෙම අපිට සමචතුරස්‍ර නෙමෙයි පෙන්වන්නේ. වෙලාවකට ත්‍රිකෝණාශ්‍ර පෙන්වනවා. right. දිගට ත්‍රිකෝණාශ්‍ර පෙන්වන්නේ. ඉතින් මේ රේඛත් අපිට හදා ගන්න ඕනේ. ඒකට අපිට කරන්න තියෙන එකම දේ තමයි මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මෙතන මේ height එක width එක අපි වෙන වෙනම දාගත්තට මෙන්න මේක එකම අගයක් තමයි අපිට මෙතන ගන්න සිද්ධ වෙන්නේ. right. ඒකට මම කරන්නේ මෙතනින් තියෙන මේ height කියන variable එකම සම්පූර්ණයෙන්ම අයින් කරලා මෙන්න මෙතනට ඇවිල්ලා මෙතන අපි height කියලා දාගත්ත තැන තියෙනවානේ. අන්න එතනට මෙතන variable එක වෙනස් කරගන්නවා width කියලා. right. එතකොට අපේ හැමතිස්සෙම මෙතන මොන ආගේ පෙන්වනවද ඒ දෙකම තමයි මෙතනට ආදේශ වෙන්නේ එකම සමාන ගෑන්. එතකොට අපිට සමචතුරස්‍රයක් තමයි හැමතිස්සෙම එන්නේ. right. ඒකත් මම save කරගෙන අපසට run කරගන්නවා. right. okay. නවට බලන්න පුළුවන් මේ විදිහට මේ size එක වෙනස් වෙයි මේ කොටුවක්ද එහෙම නැත්නම් මේක පෙන්න රවුමක්ද කියලා වෙනස් වෙවි මේක display වෙනවා. right. ඉතින් තව දෙයක් තියෙනවා අපේ මේ game එකේ final step එක විදිහට කරන්න. ඒ තමයි හැමතිස්සෙම අපිට මෙතන පෙන්නන්නේ green color එක. ඉතින් green color එක නැතුව මේක අපිට මේ color එක randomly වෙනස් වෙන්න පුළුවන් නම් අපේ game එක ගොඩක් clean විදිහට අපිට ඉවර කරන්න පුළුවන්. right. ඉතින් ඒ දෙයක් කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මේ color change කරන එක අපි කලින් කරලා නැති හින්දා මම ඒකට Google එකේ support එක ගන්නවා. right. මම මෙතන type කරනවා JavaScript අපි type කරමු color random. right. okay. right. JavaScript color randomize කියලා බලමු. අපිට Stack Overflow එකේ solution එකක් ඇවිත් තියෙනවා. ඊට පස්සේ right. W3 school එකේ තියෙන බලමු. නෑ W3 school එකේ පේන්නේ නැති හින්දා අපි Stack Overflow එකේ බලමු. okay. මෙතන ගියාම බලමු given this function I want to replace color with random color generator. right. බලමු මෙතන answer එක දීලා තියෙනවා. function එකක් මම හදලා තියෙනවා get random color කියලා. ඊට පස්සේ ඒකට variable එකක් දාලා තියෙනවා letters කියලා. ඊට පස්සේ color කියන එක මෙහෙම දාලා තියෙනවා. right. okay. i හියාගේ බිඳුවයි i හියාගේ 6ටත් අතර කියන්නේ අපි hexa code එකක් හොයාගන්න දන්නවා colors වලදී අපි hexa code එකක් use කරන්නේ. ඉතින් මම හිතනවා color picker tool එකෙන් කොට අරන් පෙන්නුවොත් මෙන්න මේ හැමතිස්සෙම අපි colors වලට use කරන HTML දී hexa code එකක්. ඒ කියන්නේ මෙන්න මෙතන 6ක් තියෙන code එකක් තමයි ඉලක්කම් හරි අකුරු හරි 6ක් තියෙන code එකක් තමයි use කරන්නේ. right. okay. ඉතින් අපිට මෙතන තියෙන code එකේ විදිහට use කරලා අපේ game එකේ random color generator එකක් දාගන්න පුළුවන්. right. ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා බලමු. මම මේ code එක මෙතනින් සම්පූර්ණයෙන්ම copy එකක් ගන්නවා. right. okay. copy එකක් කරන් මේක කුඩා කරගෙන මෙතනට ඇවිල්ලා අපි අලුතින් function එකක් හදාගන්න හින්දා මෙතන උඩින් දා ගන්න ඕනේ නේද? මේක දැන් මෙතන අපි හදන්න අලුතින් function එක මෙතන බලන්න function get random color අලුතින් function එකක් හදන්න. ඒ හින්දා මේ shape API එක ඇතුළේ මේක දාන්න බෑ අපිට. අපි වෙනම මේක එළියෙන් දා ගන්නවා. right. okay. මම මේක ටිකක් පිළිවෙලට හදා ගන්නවා. right. okay. right. දැන් අපොසර මෙතනට ඇවිල්ලා මම මෙතන type කරගන්න document get element by id කියන එක මෙන්න මේවක මෙහෙම copy එකක් අරගෙන මෙතනින් space එකක් දාලා right මම මෙතනට මේක paste කරගෙන
මෙන්න මෙතන දානවා style dot කියන එක මම දාලා මෙතන දා ගන්නවා background color කියලා දා ගන්නවා. right background color කියලා මම දාගෙන මෙතන දා ගන්නවා මෙන්න මේ function එකේ name එක copy function එක. right මෙතන get random color කියන ඒ function name එක මෙතනට දා ගන්නවා. right okay මෙතනින්ද අපි දාන්නේ function එකකින් දැන් inverted comma ඇතුලේ දාන්න ඕන වෙන්නේ නැහැ. right okay අපි save කරන් බලමු අපි සර run කරලා. right අපේ error එකක් තියෙන කොතන හරි okay බලමු මෙතන background color කියලා තියෙනවා. right okay මෙතන background color කියන එක අපි මෙන්න මේ hyphen එක නැතුව type කරමු. ඒ වගේම මෙන්න මෙතන C අකුර capital වෙන්න ඕනේ. right මම මේක save කරගෙන අපසර මේක run කර ගන්නවා. run කරලා හොඳට බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ color එක වෙනස් වීම එක දිගටම appear වෙනවා. right okay right අපිට දැන් තනින් තනින් මේක පෙන්නනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. අපේ game එක සම්පූර්ණ මේ විදිහට අපි හදලා ඉවරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට game එකේ අපිට click කරන විදිහට මේක තනින් තනින් appear වෙනවා. ඒ වගේම මේකේ size එක change වෙනවා. මේ කොටුවක්ද රවුමක්ද display වෙන කියන එක change වෙනවා. ඒ වගේම color එක change වෙනවා. right ඉතින් මේකේ JavaScript වලින් අපි ගොඩක් විලාවරන් හදපු game එකක්. ඒ වගේම මේක ඔය වීඩියෝ එක බලලා කරන්න නැතුව නම් ඉන්න එපා. මොකද ඔයා මේක practical කරනවා නම් තමයි ඔයාට මේවා මතක හිටින්න මේ code ටික. ඒ වගේම ඔයාට ඉස්සරහට වැඩ කරගෙන යන්න ගොඩක් ලේසි වෙන්නේ. right ඉතින් අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ JavaScript වල external JavaScript කොටස එක පොඩි වීඩියෝ එකක්. right ඊට පස්සේ අපිට jQuery වලට යන්න පුළුවන්. ඉතින් jQuery වලින් පස්සේ තවත් අපිට ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා මේ complete web development series එකේ. right ඉතින් ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැත්නම් දැම්ම Hackinglk YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ Hacking.lk website එකත් prefer කරන්න. right ඉතින් එතන news article වගේ ගොඩක් දේවල් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. right එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු external JavaScript ගැන.